explora YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ සුපිරි WhatsApp tricks කීපයක් ගැන. ඉතින් අපි මුලින්ම අපේ WhatsApp app එක ඇතුළට යන්. ඉතින් WhatsApp app එක ඇතුළට මෙන්න මේ විදිහට ආවට පස්සේ ඔයාලට මුලින්ම මතක් කරන්න ඕනේ මම අද use කරන්නේ WhatsApp business app එක. ඒ වගේම මම අද මේ tricks ටික කියලා දෙනවා ඔයාලට WhatsApp normal app එකෙන් සහ WhatsApp business කියන app එකෙන් දෙකෙන්ම ගැලපෙන විදිහට මේ tricks ටික enable කරගන්නේ කොහොමද කියලා දෙනවා. ඒ නිසා අවුලක් ගන්න එපා. මේ WhatsApp app එක සහ WhatsApp business කියන app එකේ settings ගොඩක් දුරට සමානයි. ඉතින් මුලින්ම අපි පළවෙනි trick එකට යන්. ඉතින් පළවෙනි trick එක විදිහට මම කියලා දෙන්නේ ඔයාගේ යාළුවෙක්ට message එකක් යවනකොට ඉතින් මේ message එක අපි normal යවනවා නම් මෙන්න මෙහෙම මම නිකන් සිංහල explora කියලා මගේ channel එකේ නම ගහලා මෙන්න මේ විදිහට message එකක් විදිහට send කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් normal මේ message එක send වුණා. හරිද? ඉතින් මම දැන් මේ කියලා දෙන්න යන trick එක මම ඒක කරලම් පෙන්නනවා. ඉතින් මම ආයෙත් සැරයක් මෙන්න මේ විදිහට සිංහල explora කියලා මෙන්න මේ විදිහට type කරගන්නවා. ඉතින් සිංහල explora කියලා type කරගෙන මෙන්න මේ වචනේ අපි අගට සහ මුලට මෙන්න මේ විදිහට තරු සලකුණු දෙකක් යොදනවා. ඉතින් තරු සලකුණු දෙකක් යෙදුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් message එක send කරාම කලින් send කරපු message එකට වඩා ලස්සනයි. ඉතින් highlight වෙලා මෙන්න මේ message එක send වුණා. ඒ වගේම ඔයාලට පුළුවන් මේ message එක තරමක් ඇල කරලා යවන්න. ඉතින් ඔයාලට පුළුවන් අර කලින් විදියටම ඔයාලගේ message එක type කරගන්න. ඉතින් මම මෙතන type කරගන්නවා love කියලා. ඉතින් මෙන්න මේ විදියට type කරගෙන මෙන්න මේ විදිහට love කියලා type කරගෙන මම අර තරු සලකුණු දෙකම මෙන්න ආයෙත් යොදනවා. ඉතින් මෙන්න මේ තරු සලකුණු දෙක යොදලා ආයෙත් මෙන්න මේ සලකුණ මම තිරේ දාන්නම් මේ සලකුණ. ඉතින් මෙන්න මේ සලකුණ ආයෙත් මුලට සහ අගට යෙදුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අර highlight වෙලා තියෙන වචනය මෙන්න මේ විදිහට ඇල වුණා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් සිංහල explora කියන වචනේ highlight වුණා. ඒ වගේම ඊළඟට කරපු trick එකෙන් ඒ love කියන වචනේ ඇල වුණා. ඉතින් මෙන්න මේක තමයි අපේ පළවෙනි trick එක. හරි. අපි බලමු එහෙනම් දෙවෙනි trick එක මොකක්ද කියලා. ඉතින් දෙවෙනි trick එක කරගන්න අපි යන්න ඕනේ අපේ WhatsApp settings ඇතුළට. ඉතින් මම යනවා මෙන්න මේ විදිහට WhatsApp settings ඇතුළට. ඉතින් ඔයාලගේ normal WhatsApp එකෙත් මෙන්න මේ විදිහට આવම settings කියලා ඇති. WhatsApp business app එකෙත් මෙන්න මේ විදිහට settings කියලා තියෙනවා පහළ. ඉතින් අපි යන්නේ settings වලට. ඉතින් settings වලට ආවට පස්සේ මෙන්න මේ විදිහට තමයි අපි interface එක තියෙන්නේ. සිංහල explorer මගේ channel එක. ඉතින් මතක් කරනවා subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න කියලාත්. හරි. අපි බලමු මුලින්ම දෙවෙනි trick එක මොකක්ද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩින්ම තියෙන account කියලා. ඉතින් අපි account වලට ගියාට පස්සේ අපිට උඩින්ම හම්බෙන්නේ privacy. ඉතින් මෙන්න මේ privacy වලට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩින්ම තියෙනවා last scene කියලා. මෙන්න මෙතනින් වෙන්නේ අපේ last scene එක දකින්නේ කවුද? ඒ වගේම දකින්න ඕන කාට තියෙන කාරණාව. ඉතින් අපි අවසානට WhatsApp හිටපු වෙලාව everyone දාලා තිබ්බොත් හැම කෙනෙක්ටම දකින්න පුළුවන්. ඒ කියන්නේ අපේ WhatsApp number එක search කරලා මේ ශ්‍රී ලංකාව ඇතුලේ ඉන්න ඒ වගේම ලෝකේ ඉන්න ඕන කෙනෙක්ට පුළුවන් අපි අවසානයේට WhatsApp හිටපු වෙලාව බලන්න. ඉතින් මෙන්න මේ my contact කියන තැනට දාගත්තොත් මෙන්න මේ my contact කියන තැනට දාගත්තොත් අපේ list එකේ කියන්නේ අපි අපේ phone numbers විදිහට save කරලා තියෙන contact එකේ අන්න ඒ අයට විතරයි අපේ WhatsApp last scene බලන්න පුළුවන්. ඉතින් මෙන්න මේ nobody කියන තැනට දාගත්තොත් කාටවත්ම අපේ WhatsApp last scene බලන්න බෑ. මොකද nobody කියන්නේ කාටවත්ම අවසරයක් නැහැ අපි WhatsApp අවසානට හිටපු වෙලාව බලා ගන්න. ඉතින් මෙතනින් ඔයාලට කැමති විදියට තෝරන්න පුළුවන්. ඉතින් මම මෙතන everyone කියන option එක තමයි තෝරන්නේ. ඊළඟට මේ profile photo. ඉතින් මෙන්න මේ profile photo කියන තැනට ආවොත් එතනත් ඒ විදිහමයි everyone දැම්මොත් සෑම කෙනෙක්ටම බලා ගන්න පුළුවන්. ඒ වගේම my contact දැම්මොත් අපේ list එකට විතරයි. nobody දැම්මොත් කාටවත්ම බලා ගන්න බෑ. ඉතින් මම මෙතනත් everyone විදිහටම තියාගන්නවා. ඊළඟට about section එක. ඉතින් ඒකත් ඒ විදිහමයි everyone සියලු දෙනාටමත් my contact list එකටත් nobody කියන්නේ කාටවත්ම නෑ. ඉතින් මෙන්න මේක තමයි අපිට අපේ privacy වල බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන තියෙනවා status කියලා. ඉතින් මේ status වලට ආවට පස්සේ මෙන්න මෙතන my contact කියලා තන ඔයාගේ status save වෙලා තියෙනවා නම් මෙතනින් පුළුවන් ඔයාගේ සම්පූර්ණ list එකටම ඔයාගේ status බලන්න. ඒ වගේම මෙන්න මේ my contact expert කියන තැනට දාගත්තොත් මෙතනින් වෙන්නේ ඔයාට කැමති නැති අය select කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මෙන්න මේ විදිහට මම select කරොත් ඉතින් මෙන්න මේ අයට මේ message පෙන්වන්නේ නැහැ. මගේ WhatsApp status මෙන්න මේ select කරපු අයට පෙන්වන්නේ නැහැ. ඉතින් එන්න මේ විදිහට select කරලා ඔයාලට පුළුවන් මෙන්න මෙතන හරි ලකුණු උඩ එකපාරක් touch කරන්න. එතකොට ඒ select කරපු අයට ඔයාගේ WhatsApp status පෙන්වන්නේ නැහැ. ඒ වගේ තුන්වෙනි option එක විතර තියෙන්නේ only share with කියලා මේ තියෙන්නේ. ඉතින් එන්න එතනට දාගත්තොත් ඔයාලට පුළුවන් ඔයාලට කැමති අයට විතරක් WhatsApp status එක share කරන්න. ඉතින් මම normally මෙන්න මේ විදිහට
මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්නවා කීප දෙනෙක්. එතකොට මගේ WhatsApp ස්ටේටස් පෙන්වන්නේ එන්නේ සීන් කරපු අයට විතරයි. ඉතින් මගේ ස්ටේටස් මම සියලු දෙනාටම සීන් කරන්න ඕන නිසා මෙන්න මේ උඩම තියෙන my contact කියන තැනට දාලා මෙන්න මේ විදිහට done කරගන්නවා. හරි ස්ටේටස් කතාව ඒ විදිහට හරි. ඊළඟට මෙන්න මෙතන තියෙනවා read receipts කියලා. ඉතින් මෙන්න මේ read receipts කතාව මම ට්‍රික් එකක් විදිහට කියලා දෙන්නම්. මෙන්න මේ විදිහට read receipts on වෙලා තියෙනවා නම් අපිට අපි ස්ටේටස් එකක් සීන් කරාම ඒ ස්ටේටස් එක පෙන්නනවා. ඒ කියන්නේ ඒ ස්ටේටස් එක දාපු කෙනාට පෙන්නනවා අපි ස්ටේටස් එක සීන් කරා කියලා. හැබැයි මෙන්න මේ read receipts කියන එක අයින් කරලා අපි ගිහලා ස්ටේටස් එකක් බැලුවොත් ඒ කෙනා දැනගන්නේ නැහැ අපි ස්ටේටස් එක බැලුවා කියලා. ඉතින් මේකත් හොඳ ට්‍රික් එකක්. ඔයා ස්ටේටස් එක බලන්න කලින් මෙන්න මේ විදිහට on වෙලා තියෙනවා නම් මෙන්න මේ විදිහට off කරන්න. off කරලා ඉවරලා ස්ටේටස් එක බලලා ආයෙත් මෙන්න මේ විදිහට on කරගන්න පුළුවන්. එතකොට එයා දන්නේ නැහැ ඔයා එයාගේ ස්ටේටස් එක සීන් කරා කියලා. හරි. දෙවෙනි එක තමයි මෙන්න මේ default message timer කියන තැනට එමු බලන්න. ඉතින් මෙන්න මේ default message timer කියන තැනත් මෙන්න මෙතන off වෙලා තියෙනවා නම් වෙන්නේ ඔයාගේ messages ඔයාට ආපු messages ඔයාට යවපු messages සියල්ල නිකම්ම delete වෙලා යන්නේ නැහැ. ඒ කියන්නේ මේක මේ auto delete system එකක්. ඉතින් ඔයාලා 24 hours වලට වගේ දාලා තියාගත්තොත් ඔයාට ආපු message සහ ඔයාගෙන් ගියපු සියලු message පැය 24ක් ඇතුළත delete වෙනවා. ඒ වගේම 7 days දැම්මොත් දවස් 7ක් ඇතුළත delete වෙනවා. ඉතින් මගේ සියලු message මම delete වෙන්න දෙන්නේ නැහැ. ඒ නිසා මම මෙතන off කියන තැන දීලා මෙතනින් back වෙනවා. හරි. ඒක තමයි අපේ ඊළඟ ට්‍රික් එක. ඊළඟට අපිට තියෙනවා මෙන්න මෙතන groups කියලා. ඉතින් ඔයාලට ඔයාව groups වලට add කරන්න පුළුවන් කාටද? ඉතින් මේ everyone දාලා තිබ්බොත් ඕන කෙනෙක්ට ඔයාව ඕන group එකකට add කරන්න පුළුවන්. ඉතින් my contact කියලා තියෙන්නේ මේ දෙවෙනි තැන. ඉතින් එතන දාලා තිබ්බොත් ඔයාට පුළුවන් ඒ my contact කියන්නේ ඔයාගේ list එකේ ඉන්න සියලු දෙනාටම පුළුවන් ඔයාව ඕනම group එකකට WhatsApp group එකකට add කරන්න. ඉතින් මෙන්න මේ my contact expect කියන තැනට දාගෙන ඔයාව කවුරු හරි select කරොත් ඒ අයට බෑ ඔයාව WhatsApp group වලට add කරන්න. ඉතින් මේකත් හොඳ trick එකක්. ඉතින් ඊටු tricks ටික නම් මේ live location කියන ඒවා නම් මහ ලොකු ට්‍රික්ස් නෙමෙයි. ඒ නිසා අපි මෙතනින් බෑක් වෙනවා. ඊට පස්සේ මෙතන යටම තියෙනවා block contact කියලා. ඒ කියන්නේ ඔයා මෙතන දැනට blocks කරලා ඉන්න කට්ටිය බලා ගන්න පුළුවන් කවුද ඔයාව block කරලා තියන්නේ කියලා. ඉතින් මම කවුරුත් block කරලා නැති නිසා මගේ එතන කවුරුත් පෙන්වන්නේ නැහැ. හරි. අපි මේ කතා කරේ privacy ගැන. ඊළඟට මේ security කියන තැනට ආවොත් ඔයාලට බලා ගන්න පුළුවන් show security notifications. ඒ කියන්නේ ඔයාලගේ WhatsApp එක සම්බන්ධ සියලුම security notifications. ඒ කියන්නේ ඔයාගේ යාළුවෙක් phone number එකක් වෙනස් කරා නම් ඉතින් මෙන්න මේ වගේ සියලු දේවල් ඔයාලට දැනගන්න ඕන නම් මෙන්න මේ security notifications කියන එක on කරලා තියාගන්න. කවුරු හරි වගේ WhatsApp එක hack කරන්න යනවා නම් ඒ notification එකත් ඔයාලට එන්නේ මෙන්න මේ විදිහට on කරලා තියාගත්තොත්. ඒ නිසා මම මේ notification එක මෙන්න මේ විදිහට on කරලා එහෙම නැත්නම් enable කරලා තියාගන්නවා. හරි. ඊළඟට අපි කතා කරමු මෙන්න මේ two setup verification එක. ඉතින් ඔයාගේ account එක hackers ලගෙන් ආරක්ෂා කරගන්න ඕන නම් මෙන්න මේ two setup verification එක කරගන්න. ඉතින් මෙන්න මෙතනට ආව enable කියලා වැටෙනවා. ඉතින් enable කියලා මෙතනට ආව නම් ඔයාට කැමති අංක 6ක් දෙන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට කැමති password එකක් විදිහට අංක 6ක් select කරන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට අංක 6ක් select කරනවා. ඉතින් select කරලා අයත් confirm කියන තැනට ඒ අංක 6ම මෙන්න මේ විදිහට type කරගන්නවා. ඉතින් type කරලා ඔයාට පුළුවන් මෙන්න මෙතනට ඔයාගේ email address එකක් add කරන්න. ඉතින් normally මේ විදිහට ඔයා email address එකක් add කරන්න. ඉතින් ඒ විදිහට add කරලා @gmail.com. ඉතින් මම මේ email address එක නෙමෙයි normal ගහගන්න ඔයාලට පෙන්නන්න. ඉතින් මෙන්න මේ විදිහට අපි email address එක මෙන්න මේ විදිහට select කරගෙන අපි මෙතන next කරගන්නවා. ඊළඟට ආයෙත් confirm email address කියන තැනටත් අපි email එක select කරලා මෙන්න මෙතන save කියන option එක දෙන්න ඕන. ඉතින් එන්නේ save කියන option එක දුන්නාම අපේ මෙන්න මේ email එක අපිට verify වෙනවා. එතකොට අපිට පුළුවන් අපේ WhatsApp account එකේ තොරතුරු කාටවත්ම ගන්න බැරි විදිහට ආරක්ෂා කරලා තියාගන්න. ඒ කියන්නේ කවුරු හරි අපේ WhatsApp එකට log වෙන්න හැදුවොත් එයාට log වෙන්න බෑ. එයාට අර password එක ඉල්ලනවා. ඉතින් ඔයා ඒ password එක මතක තියාගෙන හොඳ password එකක් මෙතනට දෙන්න. හරි. ඒක තමයි අපේ two setup verification එක. ඒ වගේම change number කියන තැනට ආවොත් ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් ඔයාගේ phone number එක ගහලා ඔයාගේ phone number එක වෙනස් කරන්න. ඉතින් මෙන්න මේ මෙතනට ඔයා දෙන්න ඕන ඔයාගේ දැනට තියෙන phone number එක. ඒ කියන්නේ ඔයාගේ මෙන්න මේ පළවෙනි enter your old phone number කියලා තියෙන්නේ. මෙතන ඔයාගේ පරණ phone number එක දෙන්න. ඒ වගේම මෙන්න මේ දෙවෙනි තැනට ඔයාගේ අලුත් phone number එක දීලා next කරාට පස්සේ ඔයාට code එකක් එයි. ඉතින් ඒ code එක verify කරන්න. එතකොට ඔයාගේ අලුත් phone number එක add වෙනවා.
ඒ වගේම මෙන්න මෙතන තියෙනවා request account info කියලා. ඉතින් request account info කියන එක ගැන මම වෙනම වීඩියෝ එකක් කරන්නම්. ඒක මම දැනට skip කරගන්නවා. ඊළඟට delete my account කියන තැනට ආවොත් ඔයාලට පුළුවන් ඔයාගේ account එක delete කරලා දාන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන රට විදිහට ශ්‍රී ලංකාව වැටලා තියෙනවා. ඒ වගේම පහලින් ෆෝන් නම්බර් එක ඔයාගේ ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් එන්නේ ෆෝන් නම්බර් එක ඇඩ් කරාට පස්සේ ඉතින් මම මෙන්න මේ විදිහට ෆෝන් නම්බර් එක විදිහට normal ඇඩ් කරලා මෙන්න මේ delete කියන තැන දුන්නට පස්සේ මගේ ෆෝන් නම්බර් එක වැරදි කියන මම මොකද මෙතනට ගහුවේ වැරදි ෆෝන් නම්බර් එකක් නිසා. හරි මම ඇත්තම ෆෝන් නම්බර් එක මෙතනට ගහ ගන්නකෝ. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ ඇත්ත ෆෝන් නම්බර් එකක් මෙන්න මේ විදිහට ගහ ගන්නවා. ඉතින් එන්නේ විදිහට සිලෙක්ට් කරගෙන මම මෙන්න මේ delete account කියන තැන දෙනවා. ඉතින් delete account කියන තැන දුන්නට පස්සේ මම මෙතනින් ඉස්සරහට යන්නේ නැහැ. මොකද මගේ account එක මම delete කරන්නේ නැහැ. ඉතින් ඔයාලා මෙතනින් delete account කියන තැන දුන්නොත් ඔයාලට එනවා හේතුවක් සඳහන් කරන්නයි. ඉතින් එන්නේ හේතුව සඳහන් කරාට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ account එක සාර්ථක ලෙස delete කරලා දාන්න. හරි. ඉතින් අපි ඒක තමයි account එකත් එක්ක කතා කරේ. ඊළඟ මේ chats කියන තැනට ආවොත් ඔයාට පුළුවන් මෙන්න මේ theme කියන තැනින් ඔයාගේ dark theme ද light theme ද කියලා select කරන්න. ඉතින් මෙන්න මේ dark theme තියෙන තැන දැම්මොත් ඔයාගේ account එක සම්පූර්ණයෙන්ම කළු පහට ඇරිලා ඇහැට හොඳ තත්ත්වයකට ඇරෙනවා. ඒ කියන්නේ ඇහැට හොඳයි මේක. ඒ වගේම මේ light කියලා තැන දාගත්තොත් ඔයාගේ account එක මෙන්න මේ විදිහට සුදු පහටට හැරෙනවා. ඉතින් ඒ වගේම මෙන්න මේ chat setting යටතේ තියෙනවා enter is send කියලා. ඉතින් මෙන්න මේකෙන් වෙන්නේ අපි enter button එක අපි අර message කරද්දී අද්දි පහලට ගන්න enter කරන message කරන button එක තියෙන්නේ. අන්නේ button එක click කරලා අපිට message යවන්න පුළුවන්. දැන් මම ඒක ඔයාලට කරලා පෙන්නන්නම්. ඉතින් මේ enter is send කියන තැන අපි tick එක දාගත්තොත් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට normal message එකක් type කරගෙන ඉතින් මම love කියලා type කරගෙන මෙන්න මේ පහළ තියෙන enter කිරීමේ button එක. ඉතින් මෙන්න මේ button එක යදුවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් message එක send වුණා. අපි උඩට එන්න ඕනෙම නැහැ message එක send කරන්න. හරි. ඉතින් ඒක තමයි අපේ ඊළඟ trick එක. ඉතින් මම ආයෙත් යනවා අර විදිහට settings වලට. ඊට පස්සේ chats වලට ඇවිල්ලා enter is send කියන එක මම අයින් කරගන්නවා. මොකද මම ඒකට කැමති නැහැ. ඊළඟට මේ ගොඩක්ම වැදගත් වෙන තැනක් තමයි media visibility කියන්නේ. ඉතින් මෙන්න මේ media visibility කියන තැන tick එක on වෙලා තියෙනවා නම් ඔයාගේ WhatsApp එකට එන සියලු දේවල් ඔයාගේ gallery එකේ පෙන්වනවා. ෆොටෝ සහ වීඩියෝ සියලු දේවල්. ඉතින් මේ දේවල් gallery එකේ පෙන්වනකොට ඔයා කැමති නැත්නම් ඔයාට මෙන්න මේ ටික් එක off කරලා තියාගන්න පුළුවන්. ඔයාට මේ දේවල් gallery එකේ පෙන්වන්න ඕන නම් මෙන්න මෙතනට ටික් එක on කරලා තියාගන්න පුළුවන්. ඉතින් ඊළඟට font size තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ අකුරු වල විශාලත්වය small තියෙනවා, medium තියෙනවා, large තියෙනවා. මම medium select කරන්නේ. ඊළඟට මෙන්න මෙතන තියෙනවා keep chats archived කියලා. ඒ කියන්නේ අර chat archive කරන්නේ වෙන කෙනෙක්ට බැරි වෙන්න හදාගන්නේ. අන්නේ option එක. ඉතින් මට හදිස්සියවත් chat එකක් archive කරන්න ඕනේ වුණොත් මම ඒක නිසා මම මේක on කරලා තියා ගන්නවා. හරිද? මෙන්න මේ විදිහට off කරලා තියන්නත් පුළුවන්. මෙන්න විදිහට on කරලා තියන්න පුළුවන්. හරි. දැන් මම ඔයාලට chat එකක් archive කරලා පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට ඇවිල්ලා මෙන්න මේ chat එක උඩ එකපාරක් touch කරන් හිටියට පස්සේ මෙන්න මෙතන අපිට එනවා මෙන්න මේ ඉරි කැලේ තුන තියෙන දකුණු පැත්තේ තිත් තුන. ඉතින් මෙන්න මේ තිත් තුන උඩ touch කරාට පස්සේ උඩින්ම තියෙනවා archive chat කියලා. ඉතින් මෙන්න මේ archive chat කියන තැන දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ අර තිබ්බ chat එක හැංගුණා. ඉතින් මෙන්න මෙතනදී archived කියලා පෙන්නනවා. මොකද මගේ තිබ්බ එක chat එකක් නිසා ඔයාලගේ මෙතන chat ගොඩක් තියෙනවනේ සාමාන්‍යයෙන්. ඉතින් එන්නේ විදිහට chat ගොඩක් තියෙනකොට මෙන්න මේ විදිහට ඔයාගේ chats ටික ඔක්කොම හංගලා දාන්න පුළුවන්. ඉතින් එන කෙනෙක් එකපාරම ඔයාගේ chats ටික අඳුර ගන්න බෑ. ඉතින් ඔයාට ආපහු chat එක ආපහු තිබ්බ තැනට ගන්නව නම් මෙන්න මේ විදිහට අර archive කියන තැන ඔබලා මෙන්න මේ විදිහට chat එක උඩ touch කරන් ඉඳලා මෙන්න මේ උඩට ඊතලයක් තියෙන මෙන්න මේක උඩ එකපාරක් touch කරාට පස්සේ අර හැංගිච්ච chat එක ආපහු මෙන්න විදිහට ඉස්සරහට ගන්න පුළුවන්. හරි. මම ආයෙත් යනවා මගේ settings වලට. ඉතින් settings වලට ආවට පස්සේ මෙන්න මෙතන තියෙනවා notifications. ඉතින් මෙන්න මේ notifications වලට ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ notification tone එක විදිහට ඔයා කැමති tone එකක් select කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට ඔයා කැමති tone එකක් select කරගන්න. හරි. ඉතින් මෙන්න මේ විදිහට මෙන්න මේ විදිහට ඔයා කැමති ටෝන් එකක් ඔයාට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ no pop up notification කියලා තියෙනවා. pop up notification. ඒ කියන්නේ ඔයාගේ අර pop up වෙලා උඩට එන්නේ මැසේජ් එකක් ආවම එන්නේ ඒක ඔයාට කැමති විදිහට තියාගන්න පුළුවන්. only screen on කියන්නේ ඔයාගේ screen එකේ light එක පත් වෙනකොට ඒ කියන්නේ මේ screen එක on වෙලා තියෙනකොට තමයි notification එක එන්නේ. ඊළඟට only when screen off. ඒ කියන්නේ screen එක off වෙලා තිබ්බත් අපිට notifications කියනවා. ඒ වගේම always show pop up කියන තැනට දාගත්තොත් අපිට හැමතිස්සම ඒ කියන්නේ off වෙලා තිබ්බත් on වෙලා තිබ්බත් message එක pop up වෙලා එනවා.
කියන ලොකු මැසේජ් එකක් විදිහට තිරේ pop up වෙලා එනවා. ඉතින් මට එහෙම ඕනේ නැහැ. නිකන් අර උඩින් ආවනම් ඇති. ඒ නිසා මම මේ no pop up කියන තැන දෙනවා. ඊළඟටත් පොඩි settings ටිකක් තියෙනවා. notification tone එක vibrate ඕනද ඊළඟට ringing tone. ඉතින් ඒ දේවල් ටික තමයි තියෙන්නේ. ඒ ටික වලට හදා ගන්න පුළුවන් normally. හරි. ඒ ටික ඒ විදිහට යනවා. ඊළඟට storage and data කියලා තියෙනවා. ඉතින් මෙන්න මෙතනට ආවට පස්සෙත් මෙන්න මෙතන මේ ටික් එකක් දාන්න තියෙන්නේ. මෙන්න මේ ටික් එක දාන්නොත් ඔයාට ඔයාගේ calls වලට කැපෙන data ප්‍රමාණය ගොඩක්ම අඩු කරගන්න පුළුවන්. ඊළඟට media auto download කියලා තියෙනවා. ඉතින් මෙතනදි වෙන්නේ ඔයාගේ gallery එකට auto download වෙලා තියෙනවා සමහර ලාවට photos වගේ දේවල් WhatsApp එකට එන. ඉතින් මෙන්න මේ when using mobile data කියලා තියෙනවා. ඉතින් mobile data use කරන්න ඕනේ මොනකටද? photos වලටද, audios වලටද, videos වලටද? ඉතින් මට photos වලට විතරක් මගේ mobile data use වුණොත් ඇති. ඒ නිසා මම මෙතන photos කියන තැන විතරක් select කරලා මෙන්න මේ විදිහට okay කරගන්නවා. ඒ වගේම wifi වලින් මම photos, audios, videos, document කියන සියලු දේම auto download වෙන්න හදලා තියෙනවා. ඒ කියන්නේ මෙන්න මෙතන තියෙන්නේ when connected on wifi කියලා. ඉතින් මෙතනදී මගේ phone එකට wifi එකක් වැදුන ගමන් photos, audios, videos, document කියන ඒවා ඔටෝම මගේ gallery එකට download වෙනවා. හරි. ඊළඟට මෙන්න මෙතන පල්ලෙහාම තියෙනවා photo quality, photo upload quality කියලා. ඉතින් මම මෙතන best quality කියන තැන auto recommended කියලා දීලා තියෙන්නේ. ඉතින් මම මෙතන මේ best quality කියන තැන දීලා මෙන්න මේ විදිහට back වෙනවා. එතකොට මම upload කරන photo උපරිම high quality එකෙන් තමයි අප්ලෝඩ් වෙන්නේ. ඉතින් මෙන්න මේ settings ටික තමයි අද අරන් ආවේ. ඒ වගේම මම අවසානයේ තවත් සුපිරි ට්‍රික් එකක් කියලා දෙන්නම්. ඒ තමයි මෙන්න මේ WhatsApp status trick එක. ඉතින් මේක අවසාන ට්‍රික් එක අනිවාර්යෙන් බලන්න. සුපිරිම ට්‍රික් එක. WhatsApp status කොහොමද අපේ gallery එකටම download කරගන්නේ කිසිම application එකක් නැති. හරි. ඊළඟට අපි කතා කරනවා WhatsApp status එකක් හරියටම කොහොමද gallery එකටම download කරගන්නේ කිසිම application එකක් නැතුව. ඉතින් ඒ සම්බන්ධයෙන් මම තව වීඩියෝ එකක් කරලා තියෙනවා. ඔයාලට පුළුවන් description එක link එකට ගියොත් ඒ link එක කරා ඒ වීඩියෝ එකත් බලන්න. අනිවාර්යෙන් ඔයාලට පුළුවන් කිසිම application එකක් නැතුව ඔයාගේ status ඔයාගේ gallery එකටම download කරගන්න. ඉතින් අමතක කරන්න නැතුව ඒ වීඩියෝ එකත් බලන්න. ඒ වගේම වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ කියලා පහලින් comment එකක් දායන්නත් අමතක කරන්න එපා. අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. එහෙනම් යාළුවෝ සිල්ලුම ජය වේවා.